තාත්තලා කියනවා හාමුදුරුවනේ මං බොණ්ඩ හැබ්බැහි වුණේ බිරිඳ හින්දා. මං ඇහුවා ඇයි? නෑ හාමුදුරුවනේ බිරිඳගේ එක එක දේවල් ආරංචි වුණාලු. මට දරා ගන්න බෑ මං බොනවලු. බොං බිරිඳගේ එක එක ඒවලු. ස්වාමියා බීලා හරියනවලු. මොකද ජීවිත නාස්ති වෙන්නේ? තරුණ දරුවෝ කියනවා. අර හරි නැති හින්දාලු යාළුවොත් එක්ක ගියේ. හරි නැති හින්දා. ඇසුර නම් හරි වැදගත් පින්නතුනි. පව්කාර සිතුවිලි ඇති වෙන්නෙම ඇසුරත් එක්ක. මේ ලෝකේ භෞතික වශයෙන් පවා අපි අපේ සමහර වටිනාකම් තීරණය කරන්නේ අනුන්ට පේන්න විතරයි..